Vale, yo acabo de desconectar, intento por el paso de acá. Vale, hacía. Para mi heart failure, para mi patada, ¿qué? ¿Mata que así? Heart failure, ¿qué? ¿Api? ¿Para qué carne? Drug. ¿Ves? Me han de mantivo ahora, ¿qué? ¿Cómo están ustedes? Drug can una para qué carne así era. ¿Qué pasa más? ¿Vale? Vasodilator. Vaso dilator. Ani pasti mungkin wa diuretik. Ani pasti mungkin wa positif aerotropic agent. Ani positif aerotropic agent. Right. Mungkin tak make either make the garden. Vaso dilator saya katakan. ACE inhibitor, ACE inhibitor, इधर बच्चे, direct acting vasodilator, हरी, ताई, ऐसे अभी कतार करना वाले बहुत है कैसी, captopril enalapril, lisinopril, o el vaguito y yo. Pero bien, ya de nicaón, en ser correcto, me quedaron unstable. Amané. Como la verdad. Direct acting vasodilator. Me han dicho que está acá. Isotobai. Right? It must say sodium nitrosulfide it must say I got that gonna be another I will say here that I got that that's of fine here again nitrate that make it over down to the block है इटा मतलब डायरोटिक पेस्टिंग अभी रहता है क्या मतलब लूप डायरोटिक तो समय ब्यू मेटनाइ है और ना एचसीटी अलवागे क्यों हुआ इटा बात मान क्यों हुआ पॉजिटिव आयरोटिक एजेंट करते हार्ड सुनाप तीन हो गया हार्ड या ग्लाइकोसाइड इसके बाद से अभी क्यों हुआ मगर बीटा टू एगोनिस बीटा एगोनिस के अंदर अभी क्यों है इसके बाद से फोस्फोड आईएसए inhibitor है ना वही दिक्कत हमारी ही हुई मैं कि cardiac glycoside जैसे आप ही गिना करना हम लोगों ने drugs वाले जो देखा digoxin digitoxin है ना मैं कहते हम लोगों ने dopamine dopamine मैं कहते हाँ मेरे तो मैं मिल रही हूँ तो आप एम रही हो देखा रही नहीं मिल रही हूँ एम रही हूँ ये मतलब हार्ट फेलियर वाला पावर चिकन में रक्तिक है ताई लेकिन मांग वाला जो दाखिल हुआ मतलब हाइपरटेंशन पार्ट में भी एसीई इनहिबिटर्स करा है डिटेक्टेड टीम वहां से डाल रहे थे उसका वहां बोल करा इमरजेंसी हाइपरटेंशन में भी करा नहीं राइट डायरेटिक कांड है करा बट इतनी बार आती है नहीं होना दे हाँ मेक कांड है इतना ही क्या नहीं हुआ मेक कांड है क्या ना थोड़ा आहा कांड है बट खाता वक्त ही ना मेक वाले के रह गया है मेक हार्ट के साथ मानने मान किया वाचन तुम्हारा पार्ट चिकन मार दिया
ionotropic effect එක දෙක chronotropic effect එක තුන්වෙනි එක තමයි dromotropic effect එක right දැන් මට කියන්න හරි ඉමාරා නදීෂා ඉන්නනේ කියන්න බලන්න මොකද්ද chronotropic කියන්නේ ඉමාරා කියන්නකෝ मगर क्रोनोट्रोफिक की मां किया लग दूना नहीं क्रोनोट्रोफिक नहीं दिख रहा नहीं दिख रहा मगर क्रोनोट्रोफिक क्या है हार्ट रेट तक अड्वर्टी करने वाला अभी ये क्या क्रोनोट्रोफिक की हुआ इतना कुछ किया ल मलेशिया मगर तो आयोट्रोफिक की ionotropic කාටද කියන්න පුළුවන්? දන්න කෙනෙක්? ionotropic කියන්නේ මොකක්ද? පාඩම් කරනවා වගේ තමයි. ආ හරි. මේ බලන්න. ඔයාලගේ මතක නැත්තම් ඉතින් කියන්න වෙනවනේ මට. හරි. මම බලන්න. ionotropic හරි ඒ කියන්නේ හાર્ට් එකේ කන්ට්‍රැක්ටිලිටි අඩු වැඩි වෙනවා නම් අපි කියනවා අයනෝට්‍රොපික් කියලා මොකද්ද කන්ට්‍රැක්ටිලිටි හරිද ක්‍රොනෝට්‍රොපික් කියන්නේ हार्ट के रेट एक हार्ट रेट एक ड्रोमोट्रोपिक क्यों है ड्रोमोट्रोपिक तो मैं कह ही रहा था ड्रोमोट्रोपिक एक ही हो गया हार्ट के रद्द increasing heart condition imara dishar right के कंट्रैक्टिव फेल टाइप आयनोट्रोपिक यानी हार्ट के कंट्रैक्टिलिटी वैल्यू में होना पॉजिटिव आयनोट्रोपिक के एजेंट का मगर ड्रग किंग ए वैल्यू में होना मगर ड्रग किंग एक अड में होना एक नेगेटिव आयनोट्रोपिक इफेक्ट का हैं क्रोनोट्रोपिक के हार्ट रेट से को मुकाबला हुआ वैल्यू करना उदाहरण सेल्ब्यूटामोल एक मगर पॉजिटिव क्रोनोट्रोपिक का हार्ट रेट अड्डू करना हार्ट रेट अड्डू नेगेटिव पॉजिटिव आयनोट्रोपिक हार्ट के कंट्रैक्टिलिटी वैधीकरण औषध देखा डिजोक्सिन देखो හරි ඩිජොක්සින් ඩිජිටොක්සින් මේක වැඩි දායකත්වයක් දැක්වුවා ලංකාවේ කට්ටිය මේ ඖෂධය හොයාගන්න හේතුව තමයි මේක සාමාන්‍යයෙන් නැචරලි නැචරලි කොහෙද තියෙන්නේ මෙන්න මේ ශාකයේ තියෙනවා මොකේද ෆොක්ස් ග්ලෝව් කියන ප්ලාන්ට් එකේ මොකක් ෆොක්ස් ග්ලෝව් හරි මේකට කියනවා අපි ඩිජිටලි ලැනේටා තාවින ඩිජිටලි පර්පියුරියා කියලා තියෙනවා හරිද මේ ඩ්‍රග් එක මේ ශාකය සාමාන්‍යයෙන් මේ ශාකයේ ඉස්සර කාලේ මොකද කරේ
මේකේ පොතු මුල් හරි කොලේ එහෙම අරගෙන මොකද කරේ සම්බල බිව්වා මිනිස්සු මොනවා එකක්ද බිව්වේ ඒ හාට් එකේ ලෙඩ තියෙන කට්ටිය හරි මොකද මේකින් කරන්නේ ඇත්තටම මෙයාගේ පොඩි වැඩක් කරනවා මෙයා කරනවා මොනවද හාට් එකේ සංකෝචන හැකියාව අඩු කරනවා ඒක කොහොමද කරන්නේ ඕක කරන විදිහ හොයන්න තමයි ඒ කාලේ කවුද විද්‍යාඥයෝ ට්‍රයි කරේ එක එක පරීක්ෂණ කර කර හරි එතකොට මොකද වුනේ මේ ඩ්‍රග් එකේ පියෝ කම්පවුන්ඩ් එක කරන්න පටන් ගත්තා ඔයාලා දන්නවා 19 වෙනි සියවසේ හරි මුල වාගේ ඉඳන් පියෝ කම්පවුන්ඩ් කරන්න ගත්තා ස්ට්‍රක්චර් එක හරි ෆාම කොටන කියල කොහොමද මේක ව්‍යාප්තුනේ ඒ කාලේ ගස් මූල් පොතු ඔය වගේ පාවිච්චි කරා ඊට පස්සේ ඉස්ම වර්ග පාවිච්චි කරා ඊට පස්සේ 1900 ගණන් වෙද්දී ඔන්න විදිහට එක එක කිමිකල් කම්පවුන්ඩ් නිස්සාරණය කරන දැන් යූසර් වෙනුවට ඒකේ පියෝ කම්පවුන්ඩ් එක ගන්නවා හරි ඊට පස්සේ විසියරිසිස් උත්සවත වෙනකොට මොකද මේකේ ස්ට්‍රක්චර් එක හොයා ගන්නවා කොහොමද තමයි ඩෙවලොප් වුනේ හරි ඖෂධ ඩෙවලොප් වුනේ ඒද ඒතකොට මෙයාලා මොකද කරේ මේ ශාකයෙන් ගන්න මේ කිමිකල් එක මොකක්ද කියලා හොයන්න පටන් ගත්තා දැන් මේක හොයා ගන්නවා කොහොම හරි හොයාගෙන ස්ට්‍රක්චර් එකේ බලපුරුම් පොඩි තියක් තියෙනවා මොකද්ද ग्लूकोज තියෙනවා හරි ग्लूकोज තියෙනවා හරි සක්සෝ ප්ලාන්ට් කිමිකල් එක ග්ලූකෝස් එකක් තියෙනවා නම් අපි කියනවා එකට ග්ලයිකොසයිඩියා කියලා. මොකක්කෝ ප්ලාන්ට් කිමිකල් එකක් එක්ක නයිට්‍රජන් සම්බන්ධ වෙලා තියෙනවා නම් අපි කියනවා එකට ඇල්කලොයිඩ් එකක් කියලා. හරි? ඒ වගේ ග්ලූකෝස් සම්බන්ධයි නම් කිසියම් ප්ලාන්ට් කිමිකල් එකක් ඒකේ මොකක්ද අපි කියන්නේ? ඒක ඇවිල්ලා මොකක් කියලාද කියන්නේ? ඒක ග්ලයිකොසයිඩියා කියලා කියනවා. ග්ලයිකොසයිඩ් එක කියලා කියනවා. right. එහෙනම් මේ ග්ලයිකොසයිඩ් එක අපේ හાર્ට් එකට බලපෑම් ඇති කරන හින්දා අපි කියුවා එකට කාඩියක් ග්ලයිකොසයිඩ් එකක් කියලා. හරි. එහෙම වර්ග දෙකක් තියෙනවා. ඒ තමයි ඇහෙන්නේ නැහැ. අනිත් පැත්තට ඇහෙන්නේ නැද්ද? උන්ට කවරේ මයික් එක ඔන් කරගෙන ඇහෙන්නේ නැද්ද කියලා? හරි කවුද මැසේජ් එක දාපු එක්කෙනා ටූටක් බලන්න ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හරි සත්‍ය නේද පොඩ්ඩක් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කොහොමද අන්ස්ටේබල් වගේ හරි පොඩ්ඩක් මේක ඇහෙනවා දැන් මම කී කී හිටපොදේ කියන්නම් ආපහු මම කියුවේ කිසියම් ශාකයක කිමිකල් එකක් ग्लूकोज संबंध में एक ऐसी लम्बा किरण दिया ना फिर आपने किया ना वहाँ के तर कर्द कार्डियक ग्लाइकोसाइड ग्लाइकोसाइड दिया किरण दिया तो हमारे दिन दस में मैं डिजोक्सीन की ने का डालने हार्ट के क्रियाकारित से अड़ कराने क्या वाले डालना इमरजेंसी ड्रग्स तो लिए मैं डिजोक्सीन मित्र में दिया नहीं है ड्रग्स लंका කාටද කියන්න පුළුවන්ද? ඒ ෆොක්ස්ලෝ ප්ලාන්ට් එකට සමානම ගහක් තියෙන ලංකාවේ. ඉන්දියාවේ තියෙනවා. ලංකාව ගන්න වැඩිපුර එක පාවිච්චි කරනවා. කාටද කියන්න පුළුවන්ද? ස්මාර්ට් වන් මොන ස්මාර්ට්ද? කාටද කියන්න පුළුවන්ද? අනේරු. හරි. අනේරු වලත් මේ ඩිජොක්සීන් වලට සමාන දෙයක් තමයි තියෙන්නේ. මේ ඔක්ස්ලෝ ප්ලාන්ට් එකේ තියෙන දේට සමාන දෙයක් තමයි තියෙන්නේ. හරි? අනේරු වලත් එහෙනම් මොනවද තියෙන්නේ? ඩිජොක්සීන් සහ ඩිජොක්සීන්. හරි? ලංකාවේ පොඩි ප්‍රශ්නයක් වුණා 1990 ගණන්වල. මොකද්ද? තරුණ ජනගහණය වැඩිපුර හරි මොනවද දෙන්නේ? සුයිසයිඩ් කරගන්න භාවිතා කරේ මොනවද? කණේරු. හරි? කණේරු වලට සීනි ටිකක් දාලා තාපුවාම හොඳට ඇබ්සෝබ් වෙනවා එකට.
लोके
ලංකාවට ඖෂධයක් කියනකොට ඒ රටේ පාවිච්චි කරලා තියෙන හොඳ වැද්ද කියන එක ඔයලා බලන්න. ඒ රටේ පාවිච්චි කරලා තියෙනවා. මේ බෙහෙත පාවිච්චි කරලා නේද? මෙහෙදී කියනවා. දෙවැනි එක. ලෝක ප්‍රධාන රටවල් හතරක ඇමරිකාව, ඕස්ට්‍රේලියාව, ඉංග්‍රීස් වගේ රටවල් වල මේ ඖෂධය පාවිච්චි කරලා තියෙනවා. හරි? පාවිච්චි කරලා තියෙනවද? නෑ, ඒ ලෝකෙ මිනිස්සුන්ට පිස්සු නැහැ. ඒක කාලේ වැරදුනා. හරිද? ඒකත් පාවිච්චි කරන්නේ ඕලි ඉන්දියක් කියලා. ඉතින් ලංකාව පරිවර්තන ওই විදිහට කණිරු වලට එනහිව ඖෂධය ගෙනාවා නීති කීක කඩන. හරිද? මොකද ලංකාවට මේක අවශ්‍ය නැතල අධික වෙනම කියලා මැනේජ් කරන්නේ. ටික කාලයකදී මේකත් අසාර්ථක වුණා. කම්පැනි බංකොලොත් වුණා. අපේ රටේ මුසු කරපු දේවල් තමයි නේද? ඊට පස්සේ පොඩි වැඩක් කරා. ඊට පස්සේ මෙයාල බැලුව මේකේ ඩිජොක්සින් නම් තියෙන්නේ. ඩිජොක්සින් වලට ඩිජොක්සින් වල ඇන්ටිඩෝට් එක දුන්නොත් ඒත් හරිය නේද කියලා. දැන් කට්ටිය මතක් කරගන්න ඩිජොක්සින් වල ඇන්ටිඩෝට් එක. මම කියලා දුන්නනේ ඔයාලා ඩිජොක්සින් වල ඇන්ටිඩෝට් එක. හරි. මොකද සංකුවා මේ කණේලු කියන එක. හරි? එතන ඩිජොක්සින්. හරි? දානවා අපි කාටද? අපි දානවා ෂීප් කෙනෙක්ට. ඕස්ට්‍රේලියානු ෂීප් කෙනෙක්ට. හන්න දුන්නා මොකද ඉන්නේ? එයාගෙන්ගේ හැදෙනවා ඇන්ටිබොඩි එක. ප්‍රතිදේහයක් එනවා. මේ ප්‍රතිදේහයේ ශක්තිමත් වුණා කරන්නේ ඩිජොක්සින්ම ඩිජොක්සින් එරෙහිව ක්‍රියාත්මක වෙන්න දා. හරි? ඒ නිසා ඕස්ට්‍රේලියානු ෂීප් ගේ හැදෙන ඇන්ටිබොඩි ටික එකතු කරලා අපි මොකද කරන්නේ? අපේ රටේ ඩිජොක්සින් කාලා සින්තයිස් කරගන්න යන මනුස්සයෙක්ට ඉන්ජෙක්ට් කරනවා. මොනවා වෙයිද? බේරෙන්න. හරි? බේරෙන්න. හරි? ඒ නිසා මතක තියාගන්න මේක ඇවිල්ලා සෑහෙන ඉතිහාසයක් තියෙන රටක විශේෂයෙන් ලංකාව. හරිද? හරි. ලංකාවේ මිනිස්සුන්ට හරි ඩිජොක්සින් නැත්නම් කණේල් කාලා වැළඳෙන්නකොට අපි ඩිජොක්සින් වල ඇන්ටිඩෝට් එක තමයි පාවිච්චි කරන්නේ. දැන් පාවිච්චි කරන්නේ තමයි ඩිජොක්සින් ඉමුන් ෆැබ්. ආගෙන්ගෙන හැදෙන්නේ ඇන්ටිබොඩි ඕස්ට්‍රේලියානු ෂීප් ගේ. හරි? මොකද්ද? ඩිජොක්සින් ඉමුන් ෆැබ්. හරි? right. එහෙනම් අද අපි යන් මේවා අපි කර සමාරය මේවට යන්. දැන් පොසිටිව් ඇන්ට්‍රොපික් ඒජන්ට් කියලා දාගෙන මේකේ පළවෙනි එක කාඩියක් ග්ලයිකොසයිට්. කාඩියක් ග්ලයිකොසයිට්. ඔයාලා මේකේ දැනගෙන ඉන්නවද? ආ. ඩිජොක්සින් වල ඇක්ෂන් එක දැනගෙන ඉන්න ඕනේ. හරි? ඩිජොක්සින් වල ඇක්ෂන් එක හොඳට දැනගෙන ඉන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඩිජොක්සින් වල ඉන්ඩිකේෂන් දැනගෙන ඉන්න ඕනේ. හරි. ආගියර් ග්ලයිකොසයිට් කියලා කියන දාගන්න ඩ්‍රග් වර්ග දෙකයි. හරි. ඩිජොක්සින් ඩිජිටොක්සින් දැන් අපේ ළමයි හරි දක්ෂයි නේද? මේ ප්‍රශ්නේ ඩිජොක්සින් ගැන මොනවා හරි ඇහුවොත් දැනට යම් දෙයක් කියා ගන්න පුළුවන්. මම ඒ කියා ගන්න පුළුවන් ටික ඔයාලා ඉගෙන ගන්න ටික. හරි? රකන කියන් කියා යන්න හැමෝම මයික් ඔන් කරලා දන් දන් රටි කියා යන්න. හරි? මොකද ඩිජොක්සින් වල බයොලොජිකල් සෝස් එක මොකෙන්ද ගන්න මොන ගහෙන්ද? සැකල් දෙන්න උත්තරයක්. ඩිජොක්සින් වල කොක්ස් ග්ලොබ් පාතිමා වෙරි ගුඩ් මොකද ඒක කිමිකල් නේම් එක මේ බොටනිකල් නේම් එක මොකද්ද බොටනිකල් නේම් එක දැන් මම ලියපුවා මම බලන්න කියලා කියන්න පුළුවන් මොකද්ද බොටනිකල් නේම් එක ඩිජිටලි ලැනටා සහ ලැනටා ලැනටා සහ ප්‍රපියුරියා දෙකක් තියෙනවා නේද? ඩිජිටල් ඉස්ලානේටා ඩිජිටල් ප්‍රපියුරියා. හරි?
මොකද ලෝකලි හම්බින අපේ ශාකය ලංකාවේ තියෙන්නේ විජප්ති නඩන ශාකය කනේරු කනේරු හරි මොකද්ද ප්ලාන්ට් කිමිකල් එකක් එක්ක ග්ලූකෝස් සම්බන්ධ වෙනවනේ ඒකද කියන්නේ මොකක් කියලාද ග්ලයිකොසයිඩ් ග්ලයිකොසයිඩ් ප්ලාන්ට් කිමිකල් එකක් එක්ක ග්ලූකෝස් සම්බන්ධ වෙන හાર્ට් එකට බලපෑම් ඇති කරනවා කියන්නේ මොකක්ද කියන්නේ කාඩියක් ග්ලයිකොසයිඩ් රයිට් ප්ලාන්ට් කිමිකල් එකක් එක්ක නයිට්‍රජන් සම්බන්ධ වෙන අය මොකක්ද කියන්නේ මේකට අදාළ නැහැ මොකක්ද කියන්නේ ඇල්කලොයිඩ් plant What is the scientific name? Botanical name? Digitalis laneata. And second, Digitalis herbivia. Right. Right. It was a word. Any plant chemical which combine with glucose. Mona de organe? Glycoside. ඊළඟට අරුව දාගන්න any plant chemical any glycoside කියන නම යන්නේ any glycoside which affect to heart ඒ වල මොනවද කියන්නේ හાર્ට් එක බලපාන මොන කාඩියක් ග්ලයිකොසයිඩ් කාඩියක් ග්ලයිකොසයිඩ් හරි ග්ලයි ඊළඟට දාගන්න තාපරිය ලෝකලි also consists in kaneru plant kaneru plant මොකද වෙන්නේ අතරම kaneru plant එක ගත්තහම kaneru වල මොකද්ද පාවිච්චි කරන්නේ වැඩිපුරම මිනිස්සු ආදර කියන කෙනා විශේෂයෙන්ම උතුරු මැද පළාතේම අනුරාධපුර පොළොන්නරුව ඇටේ මොකද ගන්නෙ මදේ නේ ආ රයිට් කනේරු වල මේ අපි දන්නා සමහරට මේක පාවිච්චි කරලා මැරිච්ච කට්ටිය ඉන්නවා මොකද වෙන්නේ ඇත්තටම හાર્ට් රේට් එක අඩු වෙනවා හાર્ට් එකේ කොන්ට්‍රැක්ටිලිටි අඩු වෙනවා සංකෝචන කියාව අඩු වෙනවා හાર્ට් එක මොලේ නේ ඇරෙස්ට් වෙනවා संकोचन विना හැටත් 100 අතර තියෙනවා හරිද
नॉर्मल रेंज सीएर वा वेडीनाट एरिथमिया ट्रकी एरिथमिया सीएर वा अडुना अभी वाक्यद ब्रेडी सॉरी हटर वा अडुना ब्रेडी एरिथमिया इलाम एरिथमिया एरिथमिया एक मंकी एक इंडिकेशन ट्रकी एरिथमिया नॉर्मल संकोचन हार्ट मसल संकोचने डिजोक्सिन आहार जीर्ण पद्धति प्रोटोन पंप के निषेधने हाइड्रोजन पोटेशियम एटीपी ए मुमलाग है डायुरेटिक पार्ट में जब आप इसे करने वाले ताम वाले तो कर लाने हैं हाँ बोली क्या ना इधर सिनिबिटर की अलग मंग एक ड्रग्स ग्रुप पे आके वो डायुरेटिक बोला एक ना मंग क्यों हुआ है एक ना उदाहरण क्यों हुआ मंग ऐसी तो सोलामाइड डो सोलामाइड ब्रिंग सोलामाइड हम क्या क्यों हुआ है अन्य ए ड्रग्स तुला एक्शन निकालती है ना मुकद्दे सोडियम पोटेशियम एटीपी ए हरे मैं क्या इनिबिट करना डिजोक्सिन निकालती है ना एक्शन निकाल मुकद्दे मिन्ने मेरे लिए में क्या है कि क्या सोडियम पोटेशियम एटीपी ए तो इनिबिट करना पड़ेगा वो ना करना होगा तो एक इनिबिट कर ला मुखात से मेरा करण नहीं किया मालूम वो बाला करने खुदा है मैं हमारे हार्ट मसल लेगा हार्ट हार्ट के लिए ना सेल लेगा के लिए तो हम हार्ट मसल लेके दिए मैं ये ला अभ्यास करेगा हर दिन मैं के इनसाइड मैं का आउटसाइड खुदा है तो बाला करने मैं के बड़ा खिलाड़ मेडिकल उसने लड़ पावा पोटेशियम
पोटेशियम मिक्स सोडियम पोटेशियम ऐसा सोडियम एलियो निकाला मुनाफे शक्ति व्यय करेंगे एक्टिव ट्रांसपोर्ट मुखाद्यों पिवर्तने शक्ति भावित करना शक्ति भावित इंसाइन सॉरी सोडियम पोटेशियम एटीपी ए हाउ द सोडियम पोटेशियम एटीपी ए हाउ द इधर तक इधर पेज नेटवर्क वाला था सोडियम पोटेशियम एटीपी ए की एंजाइम में मुझे क्या करना है हाँ एटीपी एडीपी बोर्ड परिवर्तन करने शक्ति व्यय करने सोडियम एलियट पोटेशियम एथिलेट जाने හරිනේ ඔව් තමයි මේකේ සාමාන්‍යයෙන් අපි ඇඟේ වෙන්නේ හරි දැන් මොකද කරන්නේ ඔය සාමාන්‍ය මනුස්සයෙක් heart failure වෙච්ච කෙනෙක්ගේ මොකද වෙන්නේ heart muscle දැන් සංකෝචනය වෙන්නේ heart එක failure අවශ්‍ය තරම් සංකෝචනය කියාවක් නැති වෙනවා constriction and relaxation මොකද වෙන්නේ ගොඩක් අඩු හරි ආන් එතකොට අපිට පොඩි දෙයක් කරන්න සිද්ධ වෙනවා මොකද ඒ अपने सिद्ध वेणुआ मेन मेहिया नवस्था नवस्था प्रबल नवस्था मेन मेहमिकोडियम पोटैशियम බෙල්ලෙන් අල්ල ගන්න පුළුවන් විදිහේ හවුද? ඩිජොක්සීන් දෙනවා. දැන් දුන්නහම මොකද වෙන්නේ? ඩිජොක්සීන් දීපු ගම සෝඩියම් පොටෑසියම් ATPase එක කියනවා. පාඩුවේ ඉන්නවද යනවද කියලා. හරි? හරියන්නේ. කියනවා ඉතින් සෝඩියම් පොටෑසියම් අනේ මම පාඩුවේ ඉන්නා කියලා. හරි. කියාගේ වැඩේ නවත් කරා. මොකද මේ ක්‍රියාව සෝඩියම් කියනවා අනේ එළියට එන්නම් මං ඔයා ඇතුළට එන්න කියලා කියනවා හරි මොකද එන්නේ අධික සෝඩියම් අයන සාන්ද්‍රණය එකවර කැල්සියම් එක හොමාරු වෙනවා මම ඔයාලට කියලා දෙලා තියෙනවා කැල්සියම් පොතනද එතන හැකිලිම මට ගැති නේද සින්දු පේශි වුණත් හැකිලෙනවා ආ හાર્ට් මසල් වුණත් මොකද එන්නේ හැකිලෙනවා මොන විදියටද කැල්සියම් දැන් ඇතුළට ආවා කැල්සියම් ඉස්සල්ලාම යන කාරණාවද හරි යනවා මයික්‍රෝ ඩිබියුට් ගාව ඊළඟට කියන්නේ සිරුවේල් පිටින් කියනවා එහෙමද නෑ නෑ ඊයපු ගාව මේවා හැකිනවා මේව එකවර මුළු හાર્ට් සෙල් එකම එකවර යුනිට් එකක් විතර හැකිනවා එකවර රිලැක්ස් වෙනවා එකවර හැකිනවා රිලැක්ස් වෙනවා හරි ඒක සෝඩියම් එළියට යනවා කැල්සියම් එනවා හරි ආපහු සෝඩියම් ඇතුළට වැඩි වෙනවා කැල්සියම් එක්ක වමා වෙනවා ඔන්න ඔය හේතුවින් තමයි ඔක වෙන්නේ හරි එතකොට මොකද වෙන්නේ ආ දැන් ෆයිල් එක එක ෆයිල් එකට ඔහම නම් ෆයිල් ඔක්කොම එකතු වුණාම හાર્ට් එකේ තියෙන එකවර යුනිට් එකක් විදිහට මොකද වෙන්නේ සංකෝචනය සහ ඉහිල්ලීම සිද්ධ වෙනවා දැන් ඔච්චර හાર્ට් එක ෆේරිය වෙලා තිබ්බ හાર્ට් එක දැන් මොකද වෙන්නේ
यूनिट එකක් විදිහට එකට සංකෝචන සහ ඊලීව සිද්ධ වෙනවා. එහෙනම් heart failure detect මේ drug එක ගොඩාක් සුදුසුයි නේද? ඇයි? heart muscle වල සංකෝචන හැකියාව නැති ඉරදිපොච්චන. දැන් මේක වැඩි කරන්නේ මේක වැඩගත් කරනනේ. මොකක්ද action එක? digoxin වල cardiac glycoside action එක මොකක්ද එන? digoxin වල it inhibit sodium potassium ATPase. Then it will increase the intracellular sodium ion concentration. Then it will exchange the sodium with calcium. Then calcium enters to the cell and constricts the microtubule. Hari ne? Vali deyak epa matak niyaganna mokadda meya karanne kiyala ibra matak. Mokadda? It will inhibit the sodium potassium ATPase and increase the contractility. Hari ne? Onna oka tama wala sarala matak niyaganna. Man ithin oyalata pennannam meke menna me widiyata ओके एक्शन के लिपिन कोट्स वाला डाल तीन विधि है मैं तीन ने लिपिन कोट्स हरी वाला मंद डाल तीन में कर अभी बालमु के ताजू तक मन लोगों कर लेते हैं ना आराइट मैं के पेन वाले हैं मोटे में राइट बालम मुकदमे कराने में आ Digitalis ethan digoxin inhibit sodium potassium exchange by sodium potassium ATPase hari ekenne sodium saha potassium gaman kirima unakala anishedane karana unakala sodium potassium ATPase inhibit kirimen dan mokada wenne deweni step eka the concentration of intracellular sodium increases ඇතුළේ තියෙන සෝඩියම් අයන සාන්ද්‍රණය වැඩි වෙනවා හරිද then the concentration gradient across the membrane decreases නෑ දැන් මොකද වෙන්නේ මේ අතර තියෙන විභවය වෙනස් වෙනවා වැඩි වෙනවා හරිද ඊළඟට මොකද වෙන්නේ ආ ඊළඟට කියනවා increase sodium decrease the driving force for the sodium calcium exchange දැන් මොකද වෙන්නේ sodium ion වැඩි වෙනවත් එක්ක calcium එක හොමාරු වෙන්න පටන් ගන්නවා so there is decrease extrusion of calcium into the extracellular space හරි calcium දැන් මොකද වෙන්නේ ආ මේ විදිහට සාමාන්‍යයෙන් sodium calcium exchange වෙනවා හරිද ඊට පස්සේ මොකද වෙන්නේ calcium එනවා මෙතනට ආපු ගමන් මොකද වෙන්නේ ආ නැත්තම් microfibrils නැත්තම් microtubules මොකද වෙන්නේ මෙහෙම ඉන්න එක්කෙනා බලන්න සංකෝචනය කරනවා එකවර හරි එකවර සංකෝචනය කරනවා හරි ඕක තමයි mechanism of action cardiac glycoside හරිද right cardiac glycoside වල action එක හරිද ඔන්න ඔහොමයි වෙන්නේ මොකද්ද වෙන්නේ සරලව දාගමු අපි මේ විදිහට හරි ඇඳගන්න මෙන්න මේ විදිහට ඕනනම් මගේ බෝඩ් එකේ තියෙන කැඳ ගන්නත් පුළුවන් මේ කැඳ ගන්නත් පුළුවන් හරි මගිටන මේකේ ගොඩක් හොඳට තියෙන පින්තූරේ බලන්න මේ සෛල පටලය පවා තියෙන හරියට මොකද්ද නේද අර ෆොස්ෆොලිපිඩ්ස් තරය තියෙනවා නේද ඒවා තියෙන ඒ විදිහට අපි අඳිමු හරි ටයිප් දාගන්න ඇක්ෂන් කියලා දාලා මේ විදිහට දාගන්න එක හරි ඩිජිටලිස් ඉනිබිට් අවුරුර මැසේජ් එකක් දානවා බලමු අපි සර් ජොයින් ද ක්ලාස් ලිටල් ඩිලේ will you upload the video අනිවාර්යයෙන්ම අදම අප්ලෝඩ් කරනවා මම දැන් සරල ක්‍රමයක් හොයාගෙන තියෙනවා හරි ඔයාලගේ ඉවරලා සාමාන්‍ය රෑ 8 විතර වෙද්දී ඔයාලට මේක බලන්න පුළුවන් වීඩියෝ එක හරි ඒකින්ද මම ඔයාලට මේක දානවා අනිවාර්යෙන් ඔයාලා පරක්කු වුණාට කමන්නේ පරකට වීඩියෝ එක මම අනිවාර්යෙන් දානවා රයිට් අපි දාගමු ඇක්ෂන් හරි මේ විදිහට අරගන්න මේ එළිය මෙතනින් දාගන්න එළිය අවුට්සයිඩ් කියලා මේක ඉන්සයිඩ් කියලා දාන්න හරි
डिजिटालीजोक्सीन इनिबिट सोडियम पोटासियम एक्सचेंज वाले स्क्रीन शॉट गांड है मत दाबू लिपिन पोटेश मेकती है डिजोक्सीन इनहिबिट सोडियम पोटेशियम एक्सचेंज बाय मतलब इनहिबिटिंग की वचन में बाय इनहिबिटिंग सोडियम पोटेशियम एटीपीएस वड़ा होता है इतनी मित्र मुकद्द एटीपी एडीपी बावड़ परिवर्तन में किला दान में मागे के में दाल दिए में ये ना दागन मुकद्द सोडियम पोटेशियम एटीपीएस हम खरी पर ये पास में सुना एक बार तक कारण से किया अब लग नहीं डिस्कनेक्टेड नहीं फोन ने कहा रहा या नहीं इनका बाय इनका आगे में तो ये एटीपी एडीपी बॉर्ड पर जो अक्षर नहीं हुआ खरी जाए जब हम करें ने इंट्रासेल्युलर सोडियम आयन कंसंट्रेशन में क्या वैरी बिना अभी भी हम उदाहरण दे मांगे तो ना मांगे एक इंट्रोडा होना चाहिए वो बोला तो फिर दागन है इंक्रीज मित्र ने एक है इनहिबिट इनहिबिट सोडियम पोटेशियम एटीपी ए ए पहले निश्चित पे का देर से पे का इंक्रीज इंट्रासेल्युलर सोडियम आयन कंसंट्रेशन तुम्हें इसके फिगर हमें तो ये ना इंक्रीज सोडियम आयन कंसंट्रेशन exchange with calcium ion hai hatra ni step ekka enter calcium ion increase the constriction of I current area constriction of microfiber and then mehema tiyena kena mehemai wenna mehema inna kena calcium maapu gaman mokada wenne हर पहाड़ के अनिवार्यम
ओके दागन्न एकल अपि एक्शन किला लियागो නේද ඇක්ෂන් එක දාගමු එනම් ඇක්ෂන් ඉනිවි සෝඩියම් පොටෑසියම් ATPase and increase the intracellular sodium then exchange the sodium with sodium ion with calcium ion or the pain that we are going to do then it is going to go again increase the contractility of heart muscles then increase the contractility of heart muscle hari ved right then theorem ganna pulam wala meke action ekak hari then kiyum balanne ena indication විනාඩි 3කින් disconnect වෙනවා indication යන්න බලන්න indication දැන් කියලා මම ඩක්ටයි මොකද කියාගන්න එකින් මේ කියයි නේද මොනවද කාලීත්මිය එකක් තමයි heart failure heart failure අනිත් එක තමයි उड़ीमिया එහෙනම් ඔන්න ඉන්ඩිකේෂන් දෙකක් කිව්වම හරි දැන් ඊළඟට කියන්න එපා එරිත්මියා පාඩමේදී හරි ඩිජොක්සින් වල ඉන්ඩිකේෂන් මතක නැහැ කියලා හරි මොකද එරිත්මියා ඩිජොක්සින් එරිත්මියා වලදී කියලා දෙනවා හරි රයිට් එහෙනම් කන්ට්‍රා ඉන්ඩිකේෂන් හරි කන්ට්‍රා ඉන්ඩිකේෂන් බලමු ආ අබාධයට බැරි අවස්ථාවක් කාටද කියන්න පුළන්නේ බ්‍රැඩියරිත්මියා
වැඩි එරිත්මියාවල කොහොමවත් දෙන්න බෑ නේද? හරි වැඩි එරිත්මියාවල දෙන්න බෑ. තව කාටද කියන්න පුළුවන්? මෙයා බලපෑම් ඇති කරන කොහෙද? කන්ඩක්ෂන් සිස්ටම් එකට. මං කියවනේ එරිත්මියාවලදී මේ ප්‍රශ්නේ එනවා. මොකද වෙන්නේ? එරිත්මියාවලදී මොකද්ද? කන්ඩක්ෂන් අඩු කරනවා මේ ඩ්‍රග් එකෙන්. අපි කියනවා මේකට නෙගටිව් මොනවාද? ග්‍රොමොට්‍රොපික් ඩ්‍රග් එකක් කියලා කියනවා ඩිජෙස්ටින් වලට. ඩිජෙස්ටින් වලට නම් දෙකක් කියනවා. පොසිටිව් අයනෝට්‍රොපික්, නෙගටිව් ග්‍රොමොට්‍රොපික්. මොකක්ද? පොසිටිව් අයනෝට්‍රොපික්, නෙගටිව් ග්‍රොමොට්‍රොපික්. නෙගටිව් ග්‍රොමොට්‍රොපික් කවදාකවත් දෙන්නේ නැහැ එරිත්මියා වලට. හරි? හරි එරිත්මියා වල නෙමෙයි. මේ මොකේද? නෙගටිව් ග්‍රොමොට්‍රොපික් අපි භාවිත කරන්නේ එරිත්මික් කන්ඩිෂන් වලදී වැඩි එරිත්මියාවට. හරි? අර හાર્ට් બ્લોක් කියන්නේ මොකද්ද? හાર્ට් එකේ කන්ඩක්ෂන් සිස්ටම් එක બ્લોක් කරනවා කියන එක. બ્લોක් වෙලා දෙන්නේ. කන්ඩක්ෂන් සිස්ටම් එක બ્લોක් වුණාම මේක දෙන්නේ ඩිස්කනෙක්ට් එකේ කනෙක්ට් කරගන්න. हार्ट वर्धने विद्युत आवेग विद्युत आवेग ट्रांसमिट कर මොනවාද කන්ඩක්ෂන් වැඩි වීම එහෙනම් හાર્ට් එකේ රිද්මේ වැඩි වෙච්ච හරි ලෙඩුන්ට නැත්තම් එරිත්මියා ලෙඩුන්ට හරිද සංකෝචන ක්‍රියා වැඩි වෙච්ච ලෙඩුන්ට මේවා අපි දෙනවා හැබැයි එහෙම අඩු වෙච්ච ලෙඩුන් දෙන්න බෑ තවත් අඩු කරනවා නේ එහෙනම් පළවෙනි කන්ට්‍රායින්ඩිකේෂන් එක දාන්න පුළුවන් අපිට මොකක් කියලාද එකක් තමයි බ්‍රැඩි එරිත්මියා देखा कंप्लीट हार्ट ब्लॉक हार्ट के ब्लॉक के आदि नाम है कंडक्शन नवती आदि नहीं है देखने में कंप्लीट हार्ट ब्लॉक आये आगर किया तो यार मेरे बल्ले जाती है ना ये वाला दान तो हुआ सामान्य पास के तमाम मांगो है एंड दे मगर दे एसए नोट देखें एवी नोट देखें बंडल ऑफ सी सोने පන් බ්‍රාන්ච් එක එකෙන් පර්කින්ගේ ෆයිබර් එක. ඔක තමයි නෝමල් සිස්ටම් එක. හැබැයි එක විද්‍යාඥයෙක් දෙන්නේ එක විද්‍යාඥයෙක් දෙන්නේ බින්ඩෙක් පයාගත්තා. එකේ තමයි මුල්. අනිත් එක තමයි පාකින්සන් වයිට්. පාකින්සන් වයිට්. හරි? මේ දෙන්න හොයාගත්ත පොඩි දෙයක්. මොකද්ද?
දැන් මේ පාස්ට් එකේ නැතුව සමහර අය ඉන්නවා මෙතන AV නෝඩ් එකට ගිහිල්ලා AV නෝඩ් එක ඉස්සුවට යන්න නැතුව පොඩ්ඩක් ගෙලින් යනවා පඩි පාස්ට් එක. ඒක මෙහෙම සිස්ටම් එකක් හදාගන්න. අපි ඔකට කියනවා re-entry circuit කියලා. මොකක්ද? re-entry circuit. වල දන්නව අත්දැකීමේම නේද? ගෙදර තියෙන කරන්ට් එකද? හරි. අපි මොකද කරන්නේ? සාමාන්‍ය පාස්ට් එක කියන එක ලයින් එකක් තව එකකින් කනෙක්ට් කරොත් එහෙම මොකද වෙන්නේ? වයර් එකක් දාලා කනෙක්ට් කරනවා තමයි. ෂෝට් වෙනවා නේද? ආ ඔතන තමයි හાર્ට් එකෙත් තියෙන්නේ. හાર્ට් එකෙත් මොකද වෙන්නේ? පාස්ට් එක සාමාන්‍ය පාස්ට් එකට මෙහෙම ඇවිල්ලා රීඑන්ට්‍රි සර්කිට් එකක් දුත් වෙන මොකද වෙන්නේ? අනිවාර්යෙන් ෂෝට් වෙනවා. හරි? ඕල්ඩ් ඉන්න කට්ටිය ඉන්නවා. ඔය දෙදේ නමක් කියනවා. මේ දෙන්න තමයි හොයාගත්තේ. මුල් Parkinson White syndrome මොකක්ද WPW syndrome මොකද්ද WPW syndrome මේ දෙන්න හොයාගත්තින් ඇරිමගේ නම් එක දාලා තමයි ඔකට නම දුන්නේ හරි ඒ මොකද්ද ප්‍රීඑජ් සර්කිට් එකක් හදලා හાર્ට් එකේ මොනවාද ඉලෙක්ට්‍රික් ඉම්පල්ස් ගමන් කරන මාර්ග මොනවද ෂෝට් වෙන එක ඔකට කියනවා WPW syndrome කියලා හරි ගොඩාක් දෙනෙක්ට මේක ආපුවම මේක හැදුනහම මේ විශේෂයෙන් වෙන්ට්‍රිකල් වලට උඩින් තියෙනකොට මොකද ඒට්‍රියා වල හරි මොකද එන්නේ එරිත්මික් කන්ඩිෂන් එකක් එනවා රිද්මේ වැඩි වෙනවා රිද්මේ වැඩි වෙනවා අපි ඒක කියන SVT කියලා සුප්‍රා වෙන්ට්‍රිකියුලර් ටැකිකාඩියා වෙන්ට්‍රිකල්ස් වල උඩින් මොනවද හાર્ට් රේට් එක වැඩි වෙනවා SVT හරි මෙන්න මෙහෙම කට්ටියට ග්‍රේනි ආ මෙහෙම කට්ටිය සුත්‍රාවෙන් කියන කාරියාවට මේක දුන්නොත් එහෙම මොකද වෙන්නේ ආ බයඩකයි තත්ති හරි ඇයි මෙයා બ્લોක් කරනකොට වයින් වල රිජෙක්ටින් ගිහින් બ્લોක් කරපුවාම මේ සර්කිට් එකේ ක්‍රියාකාරීත්වය තවත් දුර්වල වෙන්න පටන් ගන්නවා හරි ඒ නිසා මෙහෙම කට්ටිය දෙන්නෙත් නෑ මොකද්ද SVT තියෙන WPW syndrome කියලා කට්ටිය ඔය දෙකම එන කට්ටියට දෙන්නේ හරි එන දාගන්න ඊළඟ කන්ට්‍රා ඉන්ඩිකේෂන් එක SVT එතන සුපරෙන්ටි කියලා ටැකිකාඩියා කෝස් බයි WPW SVT කෝස් බයි WPW සිංගෝ ඒ කියන්නේ මේ රීඑන්ට් සර්කිට් එකේ හින්ද SVT ආවිල්ල දෙන්නක් දෙන්නේ නැත බෝඩ් එක පැහැදිලි නැහැ. බෝඩ් එකේ ඔයාලට පැහැදිලි නැති මං හිතන කොළපාටි ලියපුවා නේද? අනිත් ඒවා පේනව නේද පැහැදිලි? එහෙම නැත්නම් ඔක්කොම පේන්නේ නැහැ. ලයික් එක ඔක්කොම කියන්න කමන්න. සම්මි පොඩ් පොඩි අකුරු තමයි පැහැදිලි මදි සර් මේක පේනවද SVT cos by WPW syndrome කියන්නේ නෑ ඔව් සර් පේනවා ඔය පේන්නේ නැති පොළ පාටේ මම ඒක කියන්න කලින් පෑනේ හරි පළවෙනි එක complete heart block complete heart block දෙක AV node එක block කරන සමහර අය හරි second degree AV block second degree AV block प्रश्न
කොහොමද කන්ඩක්ෂන් අඩු වුණොත් මේ තත්ත්වෙට පත් වෙනවා. හැබැයි මෙහෙම තියෙන කේස් එක දුන්නොත් මෙහෙම තියෙන කේස් එක දුන්නොත් එහෙම මොකද වෙන්නේ? ආ මොකක්ද උනේ දුර. සෙකන්ඩ් ඩිග්‍රී කට් එක කොහොමද දෙන්නේ? සෙකන්ඩ් ඩිග්‍රී කට් එක ගහන්න දෙන්නේ මෙයා ගන්නම දෙන්නේ නැහැ. සෙකන්ඩ් ඩිග්‍රී ඒක බ්ලොක් එකට දෙන්නේ නැහැ. උනේ STD caused by WPW syndrome. आय विशेषण कार्डियक मायोपैथी एक ही मायोपैथी मंची वाली है प्रतिक्रिया में करते लेदा हार्ट से के मायोकार्डियम में के लेदर तीन खट्टे दिन में करते करते हाइपरट्रोफिक ऑब्स्ट्रक्टिव कार्डियक मायोपैथी अभी क्या होती है स्ट्रोक कम किया है करते हाइपरट्रोफिक ऑब्स्ट्रक्टिव राइट मेरे लगता है मुनोवैज्ञ साइड इफेक्ट ए ही दाखिल है अतुलवा बात साइड इफेक्ट अरे अतुलवा बात और यानी कहीं दिया अच्छा मुनोवैज्ञ रचिका दी हार्ट रेट से वेडी होगा हाँ वेरी गुड आय मुनावेद आय मुनावेद सामान्य के ना में जागी के ना आहार गांड तीन कैमरे चालू है अभी तीनों एक ना एनरोक्सिया के आहार आगरू वाली आय बोला क्या आहार जिन पर तीन वामने आने पर नोसिया वोमिटिंग करी फीलिंग और वोमिट ඒ වගේ මොකිටි එන්න පුළුවන් එහෙනම් ඉතින්ලා මොකද අපි ජීජයි ට්‍රැක් කරලා දාලා හරි ආහාර ජීර්ණ පද්ධතිය කරලා දාලා නෝසියා වොමිටින් ඊට පස්සේ එනරොක්සියා එනරොක්සියා හරි නෝසියා වොමිටින් එනරොක්සියා සමහර අයට මොකද එන්නේ डायरिया ते ना, डायरिया ते ना, ओहम उठा गए ना डायरिया, याने वही, जी आहार जी बता देते हैं कुल्ला प्रश्न ना देखे, डायरिया, है? आय विशेषण कोई ना बालपानी, सीएनएस से करे बालपाना, है? सीएनएस से करे बालपाना, विशेषण मुनाद देखते हैं ना वहाँ हेलुसिनेशन के ना कंडीशन में का, मुका, हेलुसिनेशन मुकाद हेलुसिनेशन किया ने फॉल्स परसेप्शन अपने पांचे इंडियन इंडियन एप्पल दिवे आपे हमर हानर ने वाले दैन ने वैरजी संवेदन एक ही समाहराय मगर इन्हें दें वोट देके ने मम्मी हार्ट पे निर्पे पेशन के ने क्वेरियर निर्पेशन के ने हार्ट पे ना नेम विजुअल किंग देना उन जगह ताले जिले बाला निकलो ना भाई මොකද එන්නේ මේ මනුස්සයාට පේනවා දැන් ජනේලෙන් යාවට ලස්සන සුරංගනාවිය කියලා කතා කරනවා එතකොට මොකද එන්නේ ආමු ගිල ජනේලෙ අරගෙන පයින් තට්ටු ගාන උඩ ඉඳන් පල්ලයට වැටෙන්න පුළුවන් හරි එහෙම මිනිස්සු නැරෙනවා ඇයි ඩිජොක් තින් වලට හැලුසිනේෂන් වෙනවා අය තමයි අය මොකද එන්නේ කනට ඇහෙනවා ලස්සන තින්දුවක් කියනවා වගේ ඒක බලාගෙන ඉන්නවා මම බලනවා අය මොකද එන්නේ समान करने देने वाले मतलब क्या उस मतलब किन्हों के नहाए दे हैं उपो उपो में वाली ना अभी वाली किन्हों हेलुसिनेशन हेलुसिनेशन क्या है फॉल परसेप्शन अभी तो लेबिन फांग ये जगह वैरा नहीं हो रहे थे अभी एक डिजोक्सिन नोट है प्रोमिनेंट डिजोक्सिन नोट है हैं बोलूँगा मां क्या डिजोक्सिन या करना बाला right time on podi prashna karanna digoxin dosage form monawada wala danne
අවදින ආකාර කට්ටක් කරලා කියන්න බං දන්න කට්ටිය මයික්‍රෝග්‍රෑම් මයික්‍රෝග්‍රෑම් ඔව් මම හන්නේ ඩෝසේජ් ෆෝම් අවදින ආකාර මොනවද තියෙන්නේ ස්කීම් ටැබ්ලට් ටැබ්ලට් आहार इंजेक्शन250 माइक्रोग्राम विशेष prostate enlargement males lage prostate enlargement yani BPH benign breast enlargement mean breast එක නේද breast එකෙන් secrete කරනවා මොනවද කිරි හරි කිරිසාවේ වැඩි වෙනවා කායේ පිරිමි කට්ටියේ හරි බොරු නම් නේද කටි ඉන්නවා කටි ගිහලා බලන්න කොහොමද ඇත්තද මොනවද කියලා හරි right බොන් දෙපා ඔය කිව්වට හරි මම පොඩි ප්‍රශ්නයක් ආවා කියලා බලන්න කිරිසාවේ මෙල් සික්‍රේෂන් ස්ටිමියුලේට් කරන දාගේ මොකද මෙල් සික්‍රේෂන් ස්ටිමියුලේට් ඩොම්පෙඩෝන් ඩොම්පෙඩෝන් මෙටාබෝලයි වෙරි ගුඩ් මොනවාද මෙල් සික්‍රේෂන් ඉන්හිබිට් කරන දාග බ්‍රෝමොක්‍රිප්ටින් බ්‍රෝමොක්‍රිප්ටින් වෙරි ගුඩ් හරිනේ හරි ඔයාලා උදේ ඇලර්ට් එකේ ඉන්නවා රයිට් රයිට් එහෙනම් ගයිනකොමස්තියා රෝතියා ඔබතුමිය රෝතියා ඩයරියා හැලුසිනේෂන් හෙඩේක් කරන්නේ වැඩි රයිට් එහෙනම් ඔන්න ඔයාලා මේ වෙනකොට දැනගෙන ඉන්නවා ඉන්ඩිකේෂන් ඇක්ෂන් කන්ට්‍රා ඉන්ඩිකේෂන් සයිඩ් ඉෆෙක්ට් ඉතින් දෙහා වුණාද නේද හරි එහෙනම් යන් අපි ඊළඟට කෙලින්ම කම්පියුටර් ඊළඟට කම්පියුටර් බීටා 2 ඇගොනි අන් ඩිජිටල් සීනියර් ඇඩි කියන්නේ යන්නේ ඕවා මයි වෙනසක් නැහැ වයිස් කරන්ට් එක ගියා ආවා මම මේ වෙනකොට ඔයාලට දැන් වෙලාවට ක්ලවුඩරේ හරහා ඔයාලට මේ ක්ලාස් එක කරන්න මට මේක දෙන්න ඉස්සරහට එක්කලා තාගිනා දෙක තුනක් වෙනවා අපෝ කනෙක්ට් කරන්න. ඔයාලට මම ෆෝන් එක හරහා ලැප් එක දිලා යන හින්දා මම හරි පහසුයි. දැන් මේක කරන්න පටන් ගන්න මම අදගෙන ගොඩක් ළමයි. ඒක ඉස්සරහා යනකොට කරන්නේ ප්‍රශ්නේ වල උත්තර දෙනවා. හරි ඒ වගේ දේවල් ගොඩක් මේ හොයාගෙන තියෙනවා. හරි. අපි යන් එන බීටා 2 වැඩිනවා. මොනවද ඩක් එක? ඩොපමින්, ඩොපියුටනින්. ඩොපමින්, ඩොපියුටනින්. හරි. මේ ඔක්කොම තියෙන්නේ ඉන්ජෙක්ෂන්. හරි. ඉන්ජෙක්ෂන් තියෙන්නේ. දැන් කටට කියන්න පුළුවන් මේ මොනවද ඉන්ඩිකේෂන් කියලා. කියන්න බලන්න එහෙනම් ඩොපමින් ඩොපියුටමින් වගේ එකක් අපි දුන්නා මොකක්ද වෙන්නේ හાર્ට් එකේ තියෙන
बीटा रिसेप्टर उत्तेजनेगा ये वाला हार्ट फेलियर हार्ट फेलियर बीटा गुड हार्ट फेलियर वाला देखते हुए वेरी गुड हरि माता के दिया नहीं राइट मैं वहाँ पे बड़ा किलार देना प्रेशर एक ड्रॉप को ना हम प्रेशर एक वैरी कराने में जाके के लेना आइए बीटा रिसेप्टर उत्तेजने करें अरे उत्तेजने कर दो हम हार्ट रेट पे दिलो एक ही साथ बड़ा किलार प्रेशर एक ड्रॉप को ना हम एक वैरी कराने लगे देने को ना नहीं नहीं वो नहीं करनी करनी राइ लागन हार्ट पे ये तक डाले हैं हरि समाहराय के मुख देने इम्मा ये नहीं ला हरि मायोकार्डियल इंफार्क्शन ना क्या नहीं ला तेल आने के मुख देकर ना नहीं हाँ हार्ट रेट के दिन नहीं हार्ट रेट के ने अंडू ये लाती हैं इसका अधिकतर दिन नहीं है ये मुख दे इम्मा ये का क्या नहीं मायोकार्डियल में क्या ब्लड सप्लाई एक आलू ना हम बोलें ने मायोकार्डियल में ही क्रियाकारित से अड्वेले अड्वेला पाटक नरेंद्र गार्ड मायोकार्डियल में की पाटक नरेंद्र ये वाली इलाज अपन मुकर गए ना मायोकार्डियल में कटे ब्लड सप्लाई के बड़ी करने हो अन्य ये इलाज आयरन ट्रोसी किसे इस टाइप देंगे हार्ट से की कंस्ट्रक्टिव बड़ी कराने में ब्लड पार्टी करने है में ब्लड पार्टी करने हार्ट के मायोकार्डियम में के फंक्शन है क्या वैरी करने में यह बात की गई एक रिसा कौन-कौन भी इंडिकेशन में किसी ने मान में क्या किया ना उनका जो आयरोट्रोपिक सपोर्ट आयरोट्रोपिक सपोर्ट ऑन myocardial infarction myocardial infarction sorry sorry ye baat se कार्डियोजेनिक शॉक क्या का तो हार्ट से के विधि में जानने का शॉक क्या का एक ही अभी एक है ज्यादा उसके बात कर लेंगे कार्डियोजेनिक शॉक लेकिन हार्ट से के अड़ी बात ले लेंगे कार्डियोजेनिक शॉक कार्डियोजेनिक शॉक सॉरी ताऊ हमारा इंफेक्शन ना का अपाव नहीं है ऐसे का शॉक क्या कहने बोला हार्ट का देगी अड्वेंट नहीं हो अभी के नाम सेप्टिक शॉक ये वाला क्यों हो रहा है अरे आईसीयू वाले हैं ना वेरी गुड पालती करना दो तो भी कोई नहीं करेगा राइट अभी इन दारों में साइड इफेक्ट अच्छा क्या मैं कहती हूँ कि ये साइड इफेक्ट अच्छा वो होना होगी या ये अंदर बदलने साइड इफेक्ट मनाले लेकिन ये तो कहाँ हार्ट रेट वैल्यू है टैचिकार्डिया हरे टैचिकार्डिया दागन पाले नहीं साइड इफेक्ट तेरे को कहाँ जाए टैचिकार्डिया हार्ट रेट वैल्यू ना पड़े ताऊ का देने को लाने का देने को लाने हार्ट रेट वैल्यू तो मां हाइपरटेंशन पाले नहीं होगा अगर इन्हें डॉक्टर चेक मैंने देना हुआ इंक्लीज स्टोरेज प्रेशर कंट्रैक्ट करने को ऐसे करना भी जरूरी वेरी वेल हरी ने वही आती हरी पाला था मिलिनोन एमरिनोन के लिए मां दें बाल बीते हैं ऐड कराती हैं बाल तो कराने में इतना एक निशा पाला एक तरह में कि प्रश्न आसान प्रमाणे ट्रैक है तड़के लगती ना टैंग हालना ना है उन्हें उन्होंने वाली पोस्ट लाई है इसमें सिंगल बिटर के लाखों ना गांव देखे ना जरा नहीं है उन्होंने एम नहीं रोल था नहीं रोल खरीद के बैठे राइट ये ना मटेरियल भी आ गया अंदर मुकाबले का तार चले अभी खाता चले उन्हें चला हार्ट फेलियर पाव ठीक है ना
diuretic can amutulen kare mokadda ma amutulen kare cardiac glycoside saha beta 2 atom meken thunne group ekata prashna karanne neha oyalage nan deka danama sitinna monada amprinol saha menrinol monada ewa phosphodiesterase inhibitor mama e phosphodiesterase inhibitors gana ඊළඟට කරන කොටසදී කියලා දෙනවා මොනවද මේ කියලා. හරි? right. එහෙනම් හොඳට පුළුවන් නේද? heart failure පාඩම. ඔලක ඉන්න. එහෙම. right. digoxin ගැන හෙව්වොත් ඕන දෙයක් කියාගන්න පුළුවන් වෙනවා. හරි? dopamine ගැන හෙව්වොත් ඕන දෙයක් කියාගන්න පුළුවන් වෙනවා. දැන් කරන්නේ වැඩි? right. ඔය ඇති හොඳටම. right. අපි දැන් කොහොමද පොඩි rest එකක් ගමු මෙන්න මේ විදිහට. මම අහගෙන හරිද මම ලියලින්නේ ප්‍රශ්න ටිකක් අහගෙන නම් මම කියන්න බලන්න දන්න දන්නකට උත්තර දෙන්න. හයි. මට කියන්න එන ඩිජොක් සිංගල් ඇන්ටිඩෝට් එක මොකද්ද? ඉත මෙන්න නාවගේ. කියන්න බලන්න. ඩිජොක් සිංගල් ඇන්ටිඩෝට් එක. ඩිජොක්සින් ඉමුන් ටැබ්. අන්නයි ඩිජොක්සින් ඉමුන් ටැබ් එක. හරි? මොනවද බෙන්සොඩයිසපීන් පොයිසනින් වුණාමද ඇන්ටිඩෝට් එක බෙන්සොඩයිසපීන් මොනවාද බෙන්සොඩයිසපීන් මේක ලැබෙන ඕන එකක් දුන්න මොනවාද බෙන්සොඩයිසපීන් ෆ්ලුමෙසනින් ෆ්ලුමෙසනින් වෙරි ගුඩ් මොනවාද බෙන්සොඩයිසපීන් වර්ග සොබසෑම් ඩයසිට diazepam very good very good clonazepam hari very good ඊට පස්සේ කියන්නේ මොනවද sodium nitroglycerol antidote එක sodium thiosulfate sodium thiosulfate සහ sodium thiosulfate right කියන්න මට heparin poisoning වල මොනවද දෙන්නේ protamine sulfate very good protamine sulfate monada warfarin poison mon denne vitamin k vitamin k vitamin k monada 3-4 dpa poison mon denne methylene blue monada thallium poison mon denne prussian blue prussian blue monada iron poison mon denne iron desferioxamine iv ek poison mon desferioxamine oral ek poison mon diferatiro right මම ඔහොමම යනවා මොකේද ඔයාලගේ ඊළඟ කොටසට මොනවද බ්ලඩ් ඩ්‍රග් එරිත්‍රිය පාඩම ඊළඟ කොටස විතරනවා බ්ලඩ් ඩ්‍රග් ලේ මත බලපාන ඖෂධ හරි බ්ලඩ් ඩ්‍රග් හොඳට අගන්න බ්ලඩ් ඩ්‍රග් කාණ්ඩ කීපයක් තියෙනවා ලේ මත බලපාන එක ඖෂධ කාණ්ඩයක් තමයි ලේවල පට්ටිකාවල ක්‍රියාකාරීත්වය අඩු කරන ඖෂධ. හරි? පට්ටිකාවල ක්‍රියාකාරීත්වය අඩු කරන ඖෂධ. මොනවාද? අපි ඒවට කියනවා සිංහලෙන් ඇන්ටි ප්ලේට්ලට් ඇන්ටි ප්ලේට්ලට් ප්‍රතිපට්ටිකා. හරි? ඊට පස්සේ එනවා අපිට ප්‍රතිකැටිකාරක ඇන්ටි coagulant anti coagulant හරි ප්‍රතිකැටිකාරක ඊට පස්සේ එනවා අපිට thrombolytic උදර කැටි විදවට්ටන ඖෂධ ඊට පස්සේ එනවා අපිට देखिए अनिक पर प्रति विरुद्ध पर्स एंटी थ्रोम्बोलिटिक एंटी थ्रोम्बोलिटिक
लेकिन कैसी हादने का प्रमोट करना आवश्यक है क्योंकि सबाहरी को वाहने में ना काट किए गए ब्लीडिंग में ना काट किए गए उन्होंने ना कैसी हादनी में उससे जिन्हें कराने दाहने हिमोफीलिया लेकर दूंगे तो उससे जिन्हें कराने ना एंडोथ्रोम्बोसिस इन्हें पास से उन्होंने जहर कैसी साइन है बात सही ना पाव है सिकल सेल एनीमिया एनीमिया इलाके ना තාවන මාක් කියන්නේ එකට B12 වල තාවනම බෙල්ල මෙලිකන්න ඉඳයි මට ඒ ලෝගෙ ඉස්සත් එකට ගත්ත නේද B කම්ප්ලෙක්ස් එකේ ඒව ටික නේ B1 thymine riboflavin niacin හරි pyridoxine නේ බයෝටින් මොනවාද පොලික් හයනෝ කොබලමින් හරි රයිට් ආය එනිමියා වලට කොහොමද දෙන්නේ පොලික් ඇසිඩ් ආ පොලික් ඇසිඩ් පොලික් ඇසිඩ් ආය පෙරසල්ෆේට් පෙරසල්ෆේට් ඔයදී ferrosulfate නැත්නම් අපි ඔය දාමු ferrosulfate කියන්නේ අයන අයන පොද ඕරල් අයන අයි අයන කියන්නේ අයන අය අප්‍රොසයිල් ඇති කරන හෝමෝන් එක මොකද්ද එරිත්‍රෝපොයිටින් එරිත්‍රෝපොයිටින් හරි නේද? ඕම් ඉදින් ඔකට උදන්නව නෙමෙයි නේද? මේක ඉගෙන ගන්න පොඩියක් හරි. එහෙනම් සිකල් සෙල් ඇනීමියා වලට දෙන ඖෂධ ඒක නම් දන්නේ නැතුව ඇතිවා. දන්න කෙනෙක් ඉන්නවනේ කියලා බලන්න. හයිඩ්‍රොක්සියුරියා. හයිඩ්‍රොක්සියුරියා. එහෙමනම් තවරම කියන අයිටෝම එකක් තියෙනවා. මේක මේ වගේම ගන්නවා. සමාවය විපයක්. හයිඩ්‍රොක්සි කාබමයි කාබමයි බල යූරියා දන්නව නේද යූරියා කියන්නේ N C double bond OH හරි කාබුලින් තාවියක් තියෙන්නේ හරි කාබමයි දෙකේ Aමයි දෙකක් තියෙන්නේ අගට හරි ඒක අපිට වැඩක් නේද හරි කියලා මම ඇන්ටිප්ලේට් එක දන්න ගැටි රට්ටක් ගන්න මේක හරි දන්නව දන්න තැනි වැඩක් නේද ඇන්ටිප්ලේට් එක aspirin low dose very good aspirin I clopidogrel clopidogrel dipyridamole clopidogrel aspirin dipyridamole pardon percentage කියනවා ඩයි පිරිඩමෝල් තව ඉවරනවා වැඩි සික්ලොපිඩින් හරි ඊට පස්සේ ග්ලයිකොප්‍රෝටීන් VA2B ඉන්හිබිටර් හරි තව එකක් තියෙනවා ඇබ්සිස්ටිනර් ඇබ්සිස්ටිනර් හරි ඇබ්සිස්ටිනර් හරිද මොකද්ද ඇබ්සිස්ටිනර් සයිට් ඇන්ටිකොලගුලන් කියන බාරදර දන්නේ මො ප්‍රතිකටිකාරක
बोर्ड देखो वो करें बोर्ड एक ये नया किला किया ना वहाँ लोकोड़े लिया तो ये तो पेन नहीं थे पेन इस पास नहीं कहते हैं हर मामले लिया ना राइट क्या मान एंटीकोगुलेंट देखो वाले तो देखा सीन हो देखा ओरल एंटीकोगुलेंट आईवी ओरल लेकिन देखा है तीन नहीं एक अगर हम पासी मार के दें वोफरीन वोफरीन और आईवी हेपरीन हेपरीन अभी जाने हेपरीन आई इनोक्सफारी, पिंसफारी, डेल्टा पारी, पन्ना पारी ना, अलग देखा मुझे ये नहीं था, पन्ना पारी ना Right, what am I? IV anticoagulant. It was the other one, thrombolytic, Rudrakati Bidavatan Aushad. Dandakatina, Rudrakati Bidavatan Aushad. GTN. GTN can Rudravai in Hilkaran Aushad. Rudrakati Bidavatan. Enzyme over the Akmila. Streptokinase, urokinase, L-cyclase, telangiectase. Rather, streptokinase, L-cyclase, urokinase, telangiectase. මේ වගේ ගොඩාක් වැඩවත් වෙනවා එම්.අයි එකක් ආපුවාම හරි සෙනෙක්ටිව් ටෙස්ට් කියන එක අදිනකොට ගොඩක්ම ඉෆෙක්ටිව් ඇයි ඒ හાર્ට් ඇටැක් එකක් ඇවිල්ලා හරි විනාඩි 20ක් යනකොට රිවර්ස් කරන්න පුළුවන් කැටිය වේගින් දිය කරලා ලෙඩාව විඳරුවත් යවන්න පුළුවන් අතරේ හැබැයි මේක ගාන ඉතනම 120,000ක් විතර වුණා දැන් 82,000ක් විතර ගන්න පුළුවන් සෙනෙක්ටිව් ඒ තරම් ලයිෆ් සේවිං ඩ්‍රග් එකක් හරි ඉෆෙක්ටිව් දැන් ගොඩක් සොප්ටි වල හැබැයි ඔය ලෙවල් 1 2 වල නෙමෙයි සාමාන්‍ය මේ ජෙනරල් හොස්පිටල් වල මේවා තියෙනවා හරි ජෙනරල් හොස්පිටල් වල උඩ ටීචින් හොස්පිටල් ජෙනරල් හොස්පිටල් නැෂනල් හොස්පිටල් වල වගේ තියෙනවා හරි රයිට් මොකද හිතන්නේ ඔබ තමයි මොනවද බලපාන ලේ මත බලපාන අවශ්‍යද කඩතර දාගන්න දාගෙන අපි යන්නේ ඔකෙන් තව විනාඩි ගානකට ඉවර කරගන්න පුළුවන් එක සාන්ඩ් එකට යන්න. අනිවාර්යෙන් එන්න ඩිස්කනෙක්ට් කරලා එන්න යන්න එපා. හිතර මම එක කාර් කරනවා තමයි. ප්‍රශ්න තියෙනවද අහන්න? සම්පෝට ලයිටික්ස් වල තුන්වෙනි එක මොකක්ද? අහන්නේ. සම්පෝට ලයිටික්ස් වල තුන්වෙනි එක. කියවෙන එකද? තුන්වෙනි එක. යුරෝකයිනේ. මේක නේද? ඔව්. යුරෝකයිනේ. U R O K-I-N-A-S-E U-R-O-K-I-N-A-S-E Urokinase Antiplatelet වල අන්තිමකට කලින් එක මොකද්ද? Glycoprotein 3A2B inhibitor Glycoprotein පැහැදිලිද? Glycoprotein 3A2B inhibitor අදම මේ සහ ඔයාලගේ මේ එක උදේ පන්තියයි හවස පන්තියයි කොහොම මේකට
මේක දාල දෙන්නේ ගොඩක් දේට සහභාගී වෙන්න බැරි වෙයි. ඒ නිසා මම මේ ධාතු ගමන් තා පැය දෙකක් හැදුවට ඔයාලා වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. ඒකෙන් මම විතර ඔයාලට හානියක් වෙන්නේ නැති වෙයි කියලා. මොකද එක දවසක් මට වැඩක් තිබ්බා තියෙනවා ඒක යන්න වෙනවා. ඒ නිසා තමයි මම ක්ලාස් එක අදලා ගත්තේ. ඔයාලට පාඩුවක් කරන විදිහටයි මම මේක කරේ. මොකද වීඩියෝ එක අනිවාර්යෙන් දානවා. ළමයි හිට වෙද්දී ඒ ටයිම් එක වෙද්දී වීඩියෝස් බලන්න පුළුවන්. හරි. ඒක ඇට්ලොක් එන්නේ අද සහභාගී වෙන්න බැරි වුණා කියලා ඒක ලොකු අවුලක් ගන්න නිසා ඇත්තටම වැඩිලක් පාඩම් ටිකක් යන්නේ. හරි. ඩිස්කනෙක්ට් වුණොත් කනෙක්ට් කරගන්න. මම මේකෙන් එක පාඩමක් ටක් ගාලා කරලා ඊළඟ සුරතේ නවත්තන්න. හරි. හරි. දැන් ඩිස්කනෙක්ට් වෙයි. ඇයි කොම්බුලිටි කී වෙන්නේ නැහැ අපි. ඕ ඕ මට වැදුණායි. එකක් දාගමු. මොනවද? මේක තියෙනවා විටමින් K හරි නේද? මට මේක ලියන්න අවශ්‍යුණා. විටමින් K තියෙනවා. හරි. ඊට පස්සේ තියෙනවා ට්‍රැනෙක්සනික් ඇසිඩ් තියෙනවා. ට්‍රැනික් ට්‍රැනික් ඇසිඩ් තියෙනවා. හරි. අමයිනෝ කැප්රොයිඩ් ඇසිඩ් තියෙනවා. අමයිනෝ කැප්රොයිඩ් ඇසිඩ් තියෙනවා. හරි. ඊට පස්සේ තියෙනවා තමයි ප්‍රොටීන් සල්ෆේට්. විටමින් සල්ෆේට් මට ඒක ලියන්න බැරි නැත්නම් හරි නේද වැඩි? right මොනවද ගත්ත එක? ඇන්ටිකොම්බුලිටික් කියන්නේ කැටි හැදෙනක ප්‍රොමෝට් කරනවා. හරි? කැටි කැඩෙන්න දෙන්නේ කැටි හැදෙනක ප්‍රොමෝට් කරනවා. නදීෂානි රේසා නදීෂානි මොකද ප්‍රශ්නේ අහන්නේ සර්? ජීටින් වල මොකක්ද කරන්නේ? මොනවද මොනවද ජීටින් වලින් සර් මොකද කරන්නේ? ආ ජීටින් වල ජීටින් මම මේක ඇන්ලයින පාඩම කිව්වා මෙන්න මෙහෙමයි. මම බලන්න මේ රුධිර වාහිනියක් නම් හරි ඔය රුධිර වාහිනියක් නම් මේ රුධිර වාහිනිය ඇතුලේ මේ විදිහට කුහරය තියෙනවා නම් මෙතන මේක මොනවා කියලා මෙහෙම තියෙනවා නම් මෙයා පරිවර්තනය කරනවා මේ දෙන්නේ මේ දෙපෙන්නේ මෙන්නුනම් හරි මේම රුධිර වාහිනිය තියෙන්නේ උදා වෙලා නම් තියෙන්නේ මෙයා පරිවර්තනය කරනවා මේ බව රුධිරයේ වැඩි පරිමාවක් ගෙනියන්න පුළුවන් මට්ටමකට පරිවර්තනය වෙනවා. ඒ කියන්නේ මූත් මසල් රිලැක්ස් කරනවා. ඒ කියන්නේ නයිට්‍රෝ කාණ්ඩයක් තියෙන එන්ඩෝ කාණ්ඩය ගිහිල්ලා සින්දු පේශි තුල ගිහිල්ලා රිලැක්ස් කරනවා. දැන් මේ වෙන සංකෝචන වෙලා තියෙන සින්දු පේශිය මොකද වෙන්නේ? මෙන්න මේක ලොක් වෙනවා. විශාල වුණා මොකද වෙන්නේ? රුධිරයේ වැඩිපුර ගමන් කරන්න පුළුවන්. හරි? ඒකයි ඇන්ජයිනා වලට දෙන්නේ අපි. ඇන්ජයිනා වලට මොකද වෙන්නේ? ඇන්ජයිනා වලදී රුධිර වාහිනිය කොරණෝගේ ආත්මයේ හිස්සම දෙනවා. හරි? ඒ වගේම හાર્ට් ෆේලියර් වලටත් නිවි දෙනවා. හරි? මොකද කිව්වේ නැහැනේ? සෙකන්ඩරි ඩ්‍රග් එකක් විදිහට හાર્ට් ෆේලියර් වලට ජීටීඑන් දෙනවා. හරි? ඇයි? රුධිර වාහිනිය ඉහළ කිරීමේ හැකියාව තියෙනවා. හරි? ඒකයි ඒක දෙන්නේ. හරි. එහෙනම් අපි යන් මේක. හරි? හරි. අපි දාගමු මෙහෙම. ට්‍රොම්බොලිටි වල හරි ආපයින් කැටියක් විය කරන්න. හරි ට්‍රොම්බොලිටි මේ මේක හොඳට අහගන්න. මොකද්ද ඔය අහලා තියෙනවද? මේකටම තව නමක් කියනවා අපි ෆයිබ්‍රිලෝලිටි.
කියලා කියන්නේ මේකටම මොනවද ෆයිබ්‍රිනෝලිටික් එහෙනම් ඔතන ෆයිබ්‍රින් කියන කතාව එන වැඩි නේද බලන්න මොනවද කියන්නේ ෆයිබ්‍රින් කියන්නේ ෆයිබ්‍රින් කියන්නේ ඉන්සොලියුබල් ප්‍රෝටීන් එකක් දිය නොවන ප්‍රෝටීන් එක ඒ කියන්නේ කැටියක් නේද රුධිර කැටියක් බ්ලඩ් ක්ලොට් එකක් කොහොම බලන්න මේ බ්ලඩ් ක්ලොට් එක මේකේ තියෙන ෆයිබ්‍රින් තන්තු තියෙන්නේ මේ තන්තු එකට එකතු වෙලා කැටියක් හැදිලා මේ කැටිය අපේ රුධිර වාහිනියක් ඇතුලේ ජීවවුත් එහෙම රුධිර ගමනාගමනයට බාධා ඇති වෙනවා නේද අපි කරන්න ඕනේ මොකද මේ කැටිය කුඩා කුඩා කෑලි වලට හැදලා දාන්න ඕනේ මොනවද දෙන්නේ මේකට දානවා ඩයිනමයිට් එකක් එහෙමද ඩයිනමයිට් දැම්ම කිවරයි මොකක්ද දාන්නේ මේකට ඈ මේකට දාන්න ඕනේ මොනවද කැටිය හදන්න පුළුවන් නැත්නම් ෆයිබ්‍රින් කුඩා කුඩා කොටස් වලට කැඩිය හැකි ෆයිබ්‍රින් ඩිග්‍රේඩ් කියලා කියන්නේ අපි හරි කැලිය වලට කඩනවා ෆයිබ්‍රින් ඩිග්‍රේඩ් හරි කඩන්න වෙනවා මේක කරන්න පුළුවන් එක්තරා එන්සයිමයක් තියෙන අපේ ඇඟේ එක්තරා කිමිකල් එකක් හරි මොකක්ද ඒ තමයි කවුද කවුද මගේ අතරන් ගලේ නේද මේ කවුද ප්ලාස්මීන් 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 තමයි මෙයා කැලියට කැඩීමේ හැකියාව අපේ ඇඟේ තියෙන ඩයිනමයිට් එක තමයි ප්ලාස්මීන් ප්ලාස්මීන් මොකද කරන්නේ මේ කුද්දර කැටිය මත ක්‍රියාත්මක වෙලා මෙයා කැලි කැලිය වලට හදනවා හැබැයි එකම ප්‍රශ්නේ මොකක්ද එයා අපේ ඇඟේ ඉන්නේ ඉනැක්ටිව් විදියට ඒ කිව්වේ කොහොමද ඉන්නේ යා? එයා ඉන්නේ ප්ලාස්මිනෝජන් විදියට. වෙන්නේ එයා ඉන්නේ ප්ලාස්මිනෝජන් විදියට. ඒකෙන් තාම ජෙනරේට් කරලා නැහැ. ප්ලාස්මිනෝජන් විදියට. හරි? ප්ලාස්මිනෝජන් අපි ප්ලාස්මීන් බවට පරිවර්තනය කළ යුතුයි. ඒකට ඕන වෙනවා එන්සයිමයක්. ඒ එන්සයිමේ තමයි කවුද මෙන්න මෙයා ක්‍රියාත්මක වෙනවා මොකද කරන්නේ මෙයාලා ටික දුන්නාම අපේ ඇඟේ ඉන්න ඉනැක්ටිව් ප්ලාස්මිනෝජන් ප්ලාස්මින් බවට පරිවර්තනය වෙනවා මේ ප්ලාස්මින් ගිහිල්ලා මොකද කරන්නේ මේ ප්ලාස්මින් ගිහිල්ලා උද්දේ කැටිය මත ක්‍රියාත්මක වෙනවා කැලි කැලි වලට කඩනවා එහෙනම් මේකේ සයිඩ් ඉෆෙක්ට් එකක් වගේ කියන්න පුළුවන්. මොකද්ද? අපේ ඇඟේ මේ කැඩිච්ච කෑලි කෑලි රුධිර වාහිනිය දිගේ එහා මෙහා ගමන් කරනවා. එහා මෙහා ගමන් කරන රුධිර කැටිල්ලට අපි කියනවා මොකක්ද කියන්නේ? එම්බෝලි කියලා. මොකක්? එම්බෝලි. එහා මෙහා ගමන් කරන කන්ඩිෂන් එකට කියනවා එම්බෝලිසම් කියලා. හරි? එහෙනම් මේ ඩ්‍රග්ස් වල සයිඩ් ඉෆෙක්ට් මොනවා වෙයිද? එම්බෝලිසම් මොනවයිද කියන්නේ රුධිර වාහිනී විශේෂයෙන් වීනස් එම්බෝලිසම් ආටීරියල් එම්බෝලිසම් වෙන්න පුළුවන් හරිද රයිට් ඊට අමතරව රුධිරය තුනී වෙනවා මේකෙන් නේද කැලි කැලි වලට කැඩෙනවා බ්ලීඩින් වෙන්න පුළුවන් රුධිර වහනය වෙන්න පුළුවන් හරි ඊට අමතරව මේවා ගන්න කාගෙන්ද මේ එන්සයිම සත්තුන්ගෙන් ගන්න ගන්නකොට මොනවා වෙන්න පුළුවන්ද අපිට ඇලර්ජි වෙන්න පුළුවන් මේ එන්සයිම ඇලර්ජි වෙන්න පුළුවන් ආයෙ වෙන්න පුළුවන් මේක හાર્ට් එකට බලපෑම් ඇති කරන්න පුළුවන් එරිත්මියා වෙන්න පුළුවන් මොනවාද වෙන්න පුළන්නේ එරිත්මියා හරි ඊට පස්සේ ඇලර්ජි ඊට පස්සේ එම්බෝලිසම් ඊට පස්සේ අපිට කියන්න පුළුවන් බ්ලීඩින් මේ එම්බෝලිසම් කියන්නේ මොකද්ද කුඩා කුඩා කෑලි මල්ටිපල් මයික්‍රෝ එම්බෝලිසම් කුඩා කුඩා කෑලි ගොඩක් රුධිර වාහිනිය දිගේ ගමන් කරනවා මල්ටිපල් මයික්‍රෝ එම්බෝලිසම් හරි වැඩි වයි එහෙනම් අපි දාගමු ඇක්ෂන් එක ගන්නවා සයිඩ් ඉෆෙක්ට් ගන්නවා ඉන්ඩිකේෂන් තමයි ගන්න ඇත්තේ දැන් කියන්න බලන්න ඉන්ඩිකේෂන් මොකක්ද කියලා
all indications. Kona de? Rudra Vahini wala, vishesha Shira wala, kona wala Rudra kati ati vechcha avasthawa. Me wage Rudra kati yak, Rudra Vahini yak tule Shira wala thiyenawa. Ekena mokak DVT ගැඹුරු රුධිර වාහිනී වල විශේෂයෙන් ශිරා වල කැටි ඇති වීම deep vein thrombosis නේද deep vein thrombosis හරියටම DVT ඒ වගේම අය කොහෙද කියන පුළුවන් අපේ pulmonary circulation එකේ අපේ පුපුෂයේ සංසරණය හා ඕකේ ඇතුලේ මොනවාමොද්ද ඕකේ ඇතුලේ ඔය විදියටම රුධිර කැටියක් ගමන් කරොත් ඒවත් කැටියක් ගමන් කරොත් කොහෙදී ඕතන ගිහ වෙලා අපිට සෑහෙන්න තරජ නැති වෙන්න පුළුවන් අපි කියන එක pulmonary embolism pulmonary embolism ආය අපේ ධමනි ඔස්සේ ගමන් කරන්න පුළුවන් රුධිර කැටි අපි කියන එකට arterial embolism arterial embolism එහෙනම් ඉන්ඩිකේෂන් කියන්න පුළුවන් මේක බයත් මොනවාද ඉන්ඩිකේෂන් තුන DVT pulmonary embolism arterial embolism මොකද ඇක්ෂන් එක ඉට් ඉනිබිට් සෝරි ඉට් ඇක්ටිවේට් ඉනැක්ටිව් ප්ලාස්මිනෝජන් ටු ප්ලාස්මින් නැත්නම් ඉට් කන්වර්ට් ප්ලාස්මිනෝජන් ටු ප්ලාස්මින් හරි මොකද සයිඩ් ඉෆෙක්ට් මල්ටිපල් micro embolism allergy ඊට පස්සේ නේද arrhythmia හරි ඊට පස්සේ අපි කියන බෝ bleeding හරි bleeding right ওই දිගේ තියාගන්න පුළුවන් නේද කතාවද නේද right අපි දාගමු වෙන action drug එක දාගත්තනේ action action අපි පොඩි නෝට් එකක් එකට දාලා action එක කියන්නේ එහෙම දාගමු ඔමෙකයින් කරන්න blood is capable අරුදාලා කියන්න blood is capable blood is capable of form a clot of form a clot හැටියක් හදන්න හැටියාව තියෙනවා by clotting mechanism by clotting mechanism හරි ඒ වගේම similarly ඒ වගේම මොකද තියෙන්න ඕනේ There should be a way of removing clotting. Similarly, there should be a way of removing. Hey, Mata, what are you talking about? Dissolving. Yes, sir. Dissolving a clot. Hatiya. A clot. Hatiya. Yes, sir. What are you talking about? ඊළඟට අර උදාහරණ දෙන්න මේක නඳාපවතින මොකක් වදද හා ප්ලාස්මිනෝජෙන් ඔය ප්ලාස්මින් හැදීම මත ප්ලාස්මින් තමයි මේ හැකියාව තියෙන්නේ ඒක ඉතින් ලියාගන්න the system depend on the formation of enzyme the system depend on the formation can happen in the formation of enzyme plasmin enzyme plasmin කියන්නේ කෙනෙක් inverted comma හදලා දාගන්න plasmin from කොහෙන්ද plasminogen from plasminogen හරිනේ from plasminogen මෙයලා මොනවද කරන්නේ මේ ඩක්ටරි
දැනටම හැදිච්ච කැටියක් බිය කරලා හරිනවා හැදෙන කැටි හැදෙන එක නවත්තනවානේ මේ දැනටම හැදිලා තියෙන කැටියක් කැලියෝට කැල් කඩලා බිය කරලා හරිනවා ඒකල තරුවදා විශේෂණය මේක විශේෂණය නේද ෆයිබ්‍රිනොලිටික් ඒ කියන්නේ මේ ඖෂධ ට්‍රොම්බොලිටික් ෆයිබ්‍රිනොලිටික් මොකද කරන්නේ ෆයිබ්‍රිනොලිටික් can remove established thrombin emboli can remove established habitya established thrombi katiya and emboli eha meha yana katiya thrombi kiyanne udara katiya emboli kiyanne eha meha yana udara katiya thrombin emboli resistance depend on the formation of enzyme plasmin from plasminogen fibrinogen can remove established thrombin emboli action එකත් අපි දාගමු නේ මෙතන මොකද හරි action fibrinolytic ඕනම මෙතන ගස්වල නැති කරන්නත් තමයි මොනවද වෙන ඇක්ටිප්ලේස් හරි ඇල්ටිප්ලේස් හරි යුරෝකයිනේස් ට්‍රිප්ටොෆයින් ප්ලාස්මිනෝගෙනේ ප්ලාස්මින් හදර එක තමයි මෙයාගේ ක්‍රියාව හරි right action action මොකද action එක indirectly hari directly hari bijuwa ko wakrawa mona karanne kada ha bijuwa ko wakrawa plasminogen plasmin baata parivartane karana hari action tika dala directly or indirectly convert the plasminogen into plasmin plasmin eka mokada karanne which then cleaves the thrombi udara gatiya kadana plasmin oli udara gatiya kadana hari antima mohota indication that indication එක එක DVT එක DVT deep vein thrombosis දෙක pulmonary embolism තුන arterial embolism pulmonary embolism ki pulmonary circulation ki yahan mein aana udar gatiya arterial embolism ki artery ka tula yahan mein dawa silawa udar gamaniya tula yahan mein gaman karne udar gatiya ewa vidawatta karu nattan ege koi phone tara vidiga vela tapi un athara la sahe maga kalduna side effect eka multiple godak micro embolism ita kuda udara gati goda udara wagen dige eha meha yanawa allergy patthum wen gana enzyme inda allergy wenna puluwa visheshayen maalunge shukraanu walin thamai me streptokinase kiyana gehema ganne hari ita passe arrhythmia inda puluwa me dargolta arrhythmia
एरिथमिया इन्हें बोलवा इधर पास से ब्लीडिंग दूधिले वाहने इन्हें बोलवा मगर दूधिले तुम्ही ब्लीडिंग हाय ये बालान बोले अदमान के तो कुछ करा वाला था हार्ट फेलियर पार्ट में इतने कोड पर हर रिजेक्शन जाने करा डब्ल्यू टेमिन जाने करा इधर पास मांग आवा ब्लड ग्राफ कोड पर कांड हायाई ग्राफ्ट के दोनों एक एक मांग आने करा कैसी दिए करे मांग उसे देखना था फॉर्मोलिटिक इमान था फाइव दिनों लिटिक जाने किया एक्शन लेके किया इंडिकेशन किया कंट्रा इंडिकेशन किया साइड इफेक्ट किया सॉरी कंट्रा इंडिकेशन काम की वजह साइड इफेक्ट किया ईलांग दाल से मांग महाकेन्द्र ओके इसका ड्रग या खता करना ये तमाम स्टेप का काई दे एक जने खता करा दी इसके दिक्कत होगी क्या कर देना तो ये आप लोगों को बताएं कि इतना एक दिया आप लोगों ने एक क्या देना ठीक है ठीक ये ना अदर कर पार्ट में अतिशय वधेगा मगर इधर एक कराने तीनों बड़ा सिला अतिशय वधेगा मगर एमसीपी में वैली पूरा बढ़ना जेम नहीं करते ठीक ऐसा वाला दैवी अवधान या कमिकल ला नहीं करते कराने अदर ये चपुर अधिकार चाहिए थे उन्होंने गैरल आवर ग्रुप पे कर बैंड है इतना मतलब बोल ला करना हम दे वहीं एक अच्छी उदाव करना ठीक ठीक वाला दोनों तुम्हारे तेरे में भी अति बड़ा आप हम हम दे ठीक एना मां अदर नाव तो ना मगर हिटन दे दहाई पांती है हावत हकरे पांती है नेट एक अच्छे में भी इन्हें मां इनका ये अलग में वीडियो को मां कोमा अपलोड करना था पहले देख क्या हो ठीक एना अदर मां नाव करना हमारे में सुबह सतिया केवा वाला है मोह में मोह से करने को आए किरो अब ये अवधारण मेरे बना लेंगे मेरा दालेंसी क्यों ठीक है तो नीलम सती हूँ मैं हूँ डाल चलिए चलें हम लोगों को सुबह सतिया केवा आए थैंक यू सर